සුබ දවසක් ඔයාලට. මම අද ඔයාලත් එක්ක ෂෙයා කරගන්න යන්නේ මගේ මාස 5 බබාට මුලින්ම බෙරිබත හදලා දුන්න විදිහ. මම මෙතන කුරුලු තුඩ හාල් මේස හැඳි දෙකක් අරන් තියෙනවා. ඒක මම මේ විදිහට 4-5 සැරයක් හොඳට හෝද ගන්නවා. දැන් මං ඒකට වැඩි ප්‍රමාණයක් වතුර තියලා අඩු ගින්දරේ ලිපේ තියාගන්නවා. බත් එක මෙන්න මේ වගේ හොඳට තම්බ ගන්න ඕනේ. බබාගේ කෑම එක හදන සහ බබාට කෑම කවන බඩු ඔක්කොම මේ විදිහට උණු වතුර එකක් දාලා මං ටික වෙලාවක් තියනවා. දැන් මං හදන්නේ බබාගේ බත් එක මත් ගා ගන්න. මේ විදිහට පෙනේරට අර අපි බෙරි වෙන්න හොයාගත්ත බත් එක දාලා හැන්දකින් පොඩි කරගන්නවා. බත් එක පොඩි කරාම මේ වගේ පේස්ට් එකක් තමයි එන්නේ. ඒක මේ විදිහට පෙනේරෙන් අයින් කරලා මං ආයෙ බත් ටිකක් දාලා ආයෙ පොඩි කරගන්නවා. දැන් මං බබාගේ බත් එකට බ්‍රෙස්ට් මිල්ක් බිංදු දෙක තුනක් දාගන්නවා. ඔයාලට ඕන නම් වැඩි ප්‍රමාණයක් මේකට එකතු කරගන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත බෙරි බත් එක. එහෙනම් අදට ගිහින් එන්නම්. අපි ආයෙ තව වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි මගේ වීඩියෝ එක නැරඹුවට.